අද මම ඔයාලට හදලා පෙන්නන්නේ. පෑන් එකට මේ විදිහට තෙල් ටිකක් වැඩිපුර දා ගන්නවා. තෙල් ටික රත් වෙනකොට මම සුදු ලුණු ඉඟුරු ටික දා ගන්නවා. පරපින්චා රම්පේ ඒ ටික පාවිච්චි කරනවා. ඊට පස්සේ කරාමරි කරන සූපි lemon කරාමරි පොඩ්ඩක් පාවිච්චි කරනවා. එනසල් ටිකක් කොටලා මෙන්න පාවිච්චි කරනවා. කුරුඳු ටිකක් දා ගන්නවා. ඊට පස්සේ සුළු පාටක මට බැද ගන්න ඕනේ පොඩ්ඩක් පාට වෙන්න තෙල් එකේ මස් එක දාන්න ඉස්සෙල්ලා. මොකද මම ඒච්චරයි පාවිච්චි කරන්න තුන පහ වෙන වැඩි ගොඩක් පාවිච්චි කරන්නේ නැහැ තුන පහ. ගම්බිරිස් වලින් තමයි මේක හදන්න යන්නේ අන්තිමට. දැන් මේක පාට වීගෙන ආව තුන පහ එක පහ දාන්නේ නැහැ මම මේකට. ඊට පස්සේ මේ විදිහට මස් එක දාලා අපි මස් එක හොඳට කම්බ ගන්නවා. පැය භාගයක් පමණ. වලට වහලා තියන්න පුළුවන් මේක තැම්බෙනකම්. වතුර දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ මොකද මේක තියෙන වතුරෙන්ම පුළුවන්. හරි පේනවා මේ ලෑම් එක හොඳට කුක් කරලා තියෙන්නේ. මේ විදිහට හිඳිලා තියෙන්නේ. බලහයි මේකට ඇයි වතුර දැම්මේ නැති කියලා. මම මොකද ලෑම් එක හොදනකොට ඒක වතුර තියෙනවා. ඒකයි මම වතුර නැතුව මේක තම්බගත්ත තෙල් වලින් මේ විදිහට. දැන් මේකට මම තව තෙල් ටික දාලා තෙල් දාලා අමු මිරිස් ලුණු එක දාගෙන විනාඩි 5ක් විතර තව කුක් කරගන්න ඕනේ මේ විදිහට. ඉස්සර මේක හරිම ලේසි ලෑම් ෆ්‍රයි එක. වැඩි කෙනෙකුට ඔයාලා මේක අමතක කරන්න එපා. ගම්බිරිස් කුඩු දාන්න ඕනේ. මේක මොකද ගම්බිරිස් වලින් 3-5 අඩුවෙන් තමයි පාවිච්චි කරන්නේ. ගම්බිරිස් වලින් තමයි මේක හදාගන්නේ. ගම්බිරිස් පොඩ්ඩක් වැඩිපුර තිබුණාට කමන්නේ නැහැ. ඔයාලට වැඩි ස්පයිසි කරන්න නැත්නම් අඩුවට තිබ්බත් කරන්න. ඒක ඔයාලගේ ටේස්ට් එක යනවා. කෑලි මිරිස් තරම මොකුත් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේකට. මේ වර්ගයකට විතර දැම්මනම් හොඳටම ඇති. මේ විදිහට විනාඩි 5ක් පමණ කවලම් කරගන්න තියෙන්නේ. අවශ්‍ය ගානට වලට නිම් දා ගන්න පුළුවන්. මම ඉස්සරහ ලෝකේ තමයි පොඩ්ඩක් දානවා. ඒක වලගේ අවස්ථාව හැටියට ඒ විදිහට කරගන්න පුළුවන්. හදලා ඉවරයි මම මේක. මම මේ විදිහට භාජනයේට දාලා දෙන්නම්. හරිම ලීසි වෙලාව තමයි පැය භාගයක් විතර ලෑම් එක කුක් කරගන්න ඕනේ. ඒක තමයි තියෙන එකම දේ. ඊට පස්සේ ඔයාලට හදන්න හරිම ලීසි මේක.